අද නම් මුහුදු රළත් එක්ක මාර අමුතු හැඟීමක් එනවා. හැබැයි ඊට වඩා ලස්සන දෙයක් මගේ ළඟ තියෙනවා. ඔයා ළඟ? මොකද්ද ඉතින් ඒ? මම හුඟා දවස් තිස්සේ හිතේ හිර කරගෙන හිටපු රහස. අම්මෝ, එච්චරටම හංගන්න තරම් රහසක් නම් ඔයාට පුළුවන් ද මට ඒක කියන්න? මම දන්නේ නෑ කොහොම කියන්නද කියලා. ඒත් මට ඔයාව නැති කරගන්න බයයි. මම ඔයාට ආදරෙයි. මගේ මුළු ලෝකෙම ඔයා වෙලා ඉවරයි දැන්. මේ ඇත්තමද ඔයා කියන්නේ? මාත් මගේ හිතේ තිබ්බ පුංචි රහසක් කියන්නද ඔයාට? මොකද්ද ඒ? මාත් මගේ මහත්තයාට ගොඩාක් ආදරෙයි. මගෙත් මුළු ජීවිතේම දැන් ඔයා වෙලා ඉවරයි. නිසල මහා ශූන්‍යත්වයේ අඳුරේම වෙලී තිබුණා. කාලයේ වැලි තලාවෙන් මගේ නම මැකී ගිහිල්ලා. ගෛවයේ තිරය හැමදාම අඳුරුම පැත්ත පෙන්නුවා. ඒත් මගේ ලෝකයට හදිසියේ දිව්‍ය සූරියෙක් පායා ආවා. නුඹ පැමිණියේ මොහොතේ මුළු ජීවිතයම පණ ලැබුවා. මගේ පාළුව අමතක කර හදවතේ මල් වගාවක් හැදුනා. පෘථිවියේ කොහේවත් නෙළාගත නොහැකි වූ දේවතා රැජිනක් මෙන් මගේ ළඟට ඇවිත් නුඹ හිනැහුණා. මේ තරම් වාසනාවක් මම ලැබුවේ කුමන පිනකින්දෝ? අද මගේ හද මඩලේ සතුට පමණයි රජ යන්නේ දැන් නුඹ නිසා. ආදරය යනු කුමක් දැයි මම අද ඇස් දෙකින් දකිනවා. සක්විති රජෙකුසේ මම සතුටින් ඉපිලි උතුරා යනවා. මේ විශ්වයේ කොනකවත් මෙතරම් සුන්දර ප්‍රේමයක් නැහැ. නුඹ මගේ ලෝකය වී මාව රම්වන් කරලා තියෙනවා. දුක කියන වචනේ පවා මගේ මතකයෙන් අමතක වෙලා අද මම මේ මිහිපිට බොහොමයක් සතුටින් නුඹ ළඟම ඉඳන් හිනහෙනවා. පැරණි කාවයම් වලවත් ලියවී නැති අසිරිමත් කතාවක් අපේ ජීවිත දෙක අතරේ දැන් ලියවෙනවා. දිනෙන් දිනක් රූවත් ගෘහ ලෝක පාවා අපේ සතුට දෙස බලයි සීනාසී. මගේ අඳුරු ලෝකය දැන් සදාතනික උත්සවයක් වැනි දීප්තිමත් වී ලෝකයේ තියෙන වටිනාම මැණික් රත්න කොහොම මදිද? නුඹේ එකම සිනහ ළඟ ඒ සියල්ලම අතු ගෑවී ගියා මැකී. සරගහේ දොරගුළු හැරී අපට පමණක් වෙන් වූ ලෝකයක්. අද අප දෙදෙනාට හිමි මේ අභිමානවත් සෙනෙහ මාලිගාවක්. නැත කිසිදු කඳුලක් මගේ දෙනෙතේ අද දවසේ. ප්‍රේමයේ පරම අරුත මම අද අයිති කරගෙනයි ඉන්නේ. ඔව්. මම අද පට්ටම සතුටින්. නුඹ මගේ වාසනාව. මේ ජීවිතේ මම ලැබූ මහා පුදුම ආදරේ. සැමදා මගේ ළඟම රැඳෙන්න. මගේ රූමතිය.